iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවෝ ඔයාලට අද ගින වල ගොඩක් වැදගත් වෙන වීඩියෝ එක ඔයාගේ ෆෝන් එක අල්ලන්නවත් නැතුව ඕනම කෙනෙකුට ඔයාලට ඕනම වෙලාවක ඔයාගේ ෆෝන් එක අල්ලන්න නැතුව ඔයාලට කැමති කෙනෙකුට WhatsApp message ඔටෝම යවන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි මේ වීඩියෝ කතා කරනකොට ඔයාලට වැදගත් ඒ වීඩියෝ මොකද ඔයාගේ ෆෝන් එක අල්ලන්න නැතුවම ඔයාලට ඔටෝම WhatsApp message send කරගෙන ඉන්නේ හැකියාව දෙනවා මාද කියලා කියන ක්‍රමය හරහා ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඕනම කෙනෙකුට ඔයාලට WhatsApp message මේ ක්‍රමය හරහා යැවීමේ හැකියාව තියෙනවා. ඔයාගේ ෆෝන් එක අල්ලන්නවත් අවශ්‍ය නැහැ. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේ කරගෙන ඉන්නේ හැකියාව තියෙනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තාත්තට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මම කියන්නේ අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අතපර subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම subscribe button එක click කරන් පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. ඒකට මම දාන වීඩියෝ වලට ඉක්මනින් ළඟට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවෝ එහෙනම් අපි බලමු ඔයාගේ ෆෝන් එක අල්ලන්න මන්තු ඔයාගේ WhatsApp එකෙන් ඕනම කෙනෙකුට WhatsApp message යවන්නේ කොහොමද කියලා. හරි යාළුවෝ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ Play Store එකට යන එක. ඊට පස්සේ ඔයා මෙතන type කරන්න ඕන Skedit කියලා. මෙන්න මේ app එක තමයි ඔයා download කරලා ඔයාගේ ෆෝන් එකට install කරගන්න ඕන. ඔන්න මම මේ app එක download කරලා මගේ ෆෝන් එකට install කරගන්නවා. ඔන්න යාළුවෝ ඊට පස්සේ කරනවා මේක ඕපන් කරගන්න එක. ඊට පස්සේ මෙතන මේ ටික් එක දාලා මෙතන මේක escape දෙන්න. ඊට පස්සේ මෙතන වගේ WhatsApp account එක තෝරන්න, WhatsApp කියලා තෝරන්න. ඊට පස්සේ මෙතන මේ enable accessibility කියන එක touch කරන්න. ඊට පස්සේ මෙතන app එක මෙතන on කරගන්න. ඊට පස්සේ back යන්න. ඔන්න යාළුවනේ දැන් ඔයාලට පුළුවන් ඔයාලට ඕනම message එක WhatsApp message ඕනම එකක් time එකක් තියලා එයාට යවන්න ඕනම කෙනෙකුට ඔයාට time එකක් තියලා ඔයාට WhatsApp message යවීමේ හැකියාව තියෙනවා මේ ක්‍රමය හරහා. ඔයාලට කරන්න තියෙන්නේ මේ add WhatsApp කියන එක දාලා කොන් ටච් කරලා ඔයාලට WhatsApp message යවන්න ඕන නම්බර එක මෙතන මම select කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට ඕන message එක මෙතන type කරගන්න. මම මෙතන hello කියලා type කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙතන මේ schedule කියලා දෙනවා. මෙතන date එක ඔයාලට ඕන date එක මෙතන දාගන්න ඕන. මම මෙතන date එක දැන් අද 13යි. මම මේ date එක එහෙම තියද time එක මම වෙනස් කරගන්නවා. මේ 18යි 27යි දැන් වෙලාව 28යි වෙලාව මම මේකේ 18යි 30 කරගන්නවා. ඊට පස්සේ okay කරනවා. ඊට පස්සේ මොකද කරන්න දෙන්නේ මෙතන. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ හරි ලකුණ ටච් කරන එක. ඊට පස්සේ ඔයා මෙතන මේ තුන්වෙනියට තියෙන ignore කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන ignore කියන එක ටච් කරන්න. ඔන්න යාළුවනේ දැන් මේක schedule වෙලා තියෙන්නේ. දැන් ඔයාලට බලන්න පුළුවන් ඒ ඔන්න back යනවා. ඔන්න දැන් ඔයාලට බලන්න පුළුවන් මගේ ෆෝන් එකේ ඔටෝම අපේ ෆෝන් එක අල්ලන්නවත් නැහැ. ඔටෝම මේ message එක ඒ ලාවට send වෙනවා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් schedule කරලා ඔයාලට WhatsApp message එකක් ඕනම කෙනෙකුට යැවීමේ හැකියාව තියෙනවා මේ ක්‍රමය හරහා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාලට ඕනම වෙලාවක
අපි හිතමු බර්ත්ඩේ විශේෂයක් නැත්නම් ඕනම වෙලාවක ඔයාලට මැසේජ් එකක් සෙන්ඩ් කරන්න හැකියාව දෙන මේ ක්‍රමය හරහා ලේසියෙන් පහසුවෙන් ඔයාලට කරගන්න පුළුවන්. මේක වල ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. මොකද ඔයාලට හැම වෙලාවෙම සමහර මැසේජ් ටයිප් කරන්න බැරි අවස්ථා තියෙයි. ඒ වෙලාවට ඔයාලට ටයිප් කරලා තියලා ඔයාලට ඔටෝම සෙන්ඩ් වෙන්න හදාගැනීමේ හැකියාව තියෙනවා. මේ ක්‍රමය හරහා ඔයාලට ලේසියෙන් පහසුවෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු දැන් මේක ඔටෝම සෙන්ඩ් වෙයිද කියලා. ඔන්න යාළුවනේ දැන් ඔයාලට පේනවා ඔන්න මැසේජ් එක මම ෆෝන් එක අල්ලන්නවත් නැහැ ඔටෝම මැසේජ් එක සෙන්ඩ් වුණා ඔයාලට පේනවා වඩන මැසේජ් එක ඔටෝම සෙන්ඩ් වුණා මම ෆෝන් එක ඇල්ලුවේවත් නැහැ ලේසියෙන් පහසුවෙන් ඔන්න ඉවත් වෙලා ගෙමින්න මැසේජ් එකක් ආවා your message has been sent successfully කියලා ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේ ක්‍රමේ හරහා ඔයාලට WhatsApp messages schedule කරලා ඔයාලට ඕනම ටයිම් එකක් schedule කරලා ඔයාලට යවීමේ හැකියාව තියෙනවා date එක වුණත් ඔයාලට සතියකින් යවන්න ඕන නම් ඒ සතියකින් පව ඕනම දවසක් ඔයාලට schedule කරලා මේ ක්‍රමේ හරහා ලේසියෙන් පහසුවෙන් WhatsApp message යවීමේ හැකියාව තියෙනවා वीडियो को हमारे ना लाइक करना कमेंट करना ये वाके हम ताकि वालों पर शेयर करना अमतक करने पा ये वाके मगे चैनल आलू के निकने हम पढ़ते हैं तो बार सब्सक्राइब बटन क्लिक कर ला मगे चैनल लेते हैं तुमने ये वाके हम सब्सक्राइब करने पास दखुन पेते हैं बेल आइकन ने क्लिक कर ला और के क्लान अमतक करने पा इधर ममदान वीडियो वाला इक्मिन गिनना गनी में है कि आवती है हर यालों ने ये वाके वो आर्ट मे वाके अलग वीडियो करा और वैसे कब तुमने वीडियो करा हेडे ना गिल्ले ना वाले सुबह दो सक प्रार्थना करना